ඉතින් සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ නෙමෙයි, ඇත්තටම සිරාටම කරන්න හදන්නේ TikTok උයි ChatGPT පාවිච්චි කරලා කොහොමද වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න කියන එක. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට AI voice generate එකකුත් හම්බෙනවා. හරි ඒ වගේම ඔයාලට AI voice එකකිනුත් වෙනම හරිද? ඒ කියන්නේ එකින් එක ඔයාලට AI voice එක හදලා වෙනම අතල් ගන්න ඕනේ නැහැ. එයා හැමදේම කරලා දෙනවා. ඔයාලට තියෙන්නේ ස්ක්‍රිප්ට් එක දෙන්න. හරි නැත්නම් ස්ක්‍රිප්ට් එකත් එයාටම ඔය කියලා වුණනම් ලියව ගන්නත් පුළුවන්. හරි. ඉතින් කතන්දරේ මෙහෙමයි. මම යනවා මෙන්න මේකේ අපේ ස්ක්‍රීන් එකට ගියාට පස්සේ මම ඉන්නේ ChatGPT ඇත්තටම මගේ තියෙන්නේ ළමයි ChatGPT 4 version එක. හරි. මේක ට්‍රී එකෙන් කරන්න බෑ. ඉතින් සල්ලව ගත්තොත් එහෙම ඔයාට මුලින්ම මෙන්න මෙතන ChatGPT 4 එක තියෙන්න ඕනේ. මම හිතන්නේ මොකද plugins එක තියෙන්නේ 4 එක විතරයි. හරි. දැන් මේ plugins කියන එක ඇවිල්ලා නැත්තම් බම් මොකද ගන්න තියෙන්නේ? මෙන්න මේකේ ඔයාගේ profile එක උඩ click කරලා පස්සේ settings and beta කියලා ඇති. හරි. ඊළඟට මේක beta features වල මේ plugins කියන ටික් එක නෙවෙයි අත්‍තරම switch එක enable වෙලා තියෙන්න ඕනේ. හරි. එහෙම තිබ්බට පස්සේ තමයි ඔයාලට මෙතන plugins බලා ගන්න පුළුවන්. අන්න ඒක click කරන්න. click කරාට පස්සේ ඔයාලට පුළුවන් no plugins ගිහිල්ලා හරි මේ no plugin install කියලා තියෙනවනේ. අන්න එකට ගියා. ඊට පස්සේ plugin store එකට ගියා. මේකේ type කරන්න CapCut කියලා. මොකද type කරන්න ඕනේ? CapCut කියලා type කරන්න. type කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් CapCut install කරගන්න easy වැඩේ. හරි. ඊළඟට මේක close කරලා ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් CapCut select කරන්න විතරයි. select කරාට පස්සේ ඔයාලට පුළුවන් එයාට කියන්න මෙහෙම දෙයක්. You have to generate a video about top tech companies in the world in 2020. හරි මම මේක 20 පාවිච්චි ගන්න හේතුව 20 කියන්නේ කලින් I කියන්නේ ChatGPT වල අත්‍තරම මේ 4GPT 4 එකේ data තියෙන්නේ 2023 අප්‍රේල් 2 වෙනිදා වෙනකන්ද කොහෙද හරි මටත් හරියට මතක නැහැ මට මතක විදිහට කොහොම හරි එතකොට 2024 මේ වෙද්දි top 10 companies කියලා මොනවද කියලා top tech companies කියලා මොනවද කියලා හුවට කියලා හරියන්නේ නැහැ හරිද මෙතන top 10 කියලා දෙමු top 10 tech companies කොහොම හරි මම ඒකයි කිව්වේ මෙතන 2020 මට generate කරලා දෙන්න ඔයාට 2024 මේ වෙද්දි තියෙන top 10 tech companies ගැන review එකක් ඕනේ නම් ඔයාට වෙනවා Google Bard එක පාවිච්චි කරන්න දන්නවනේ හරිද Google එකට ගිහිල්ලා Google Bard කියලා search කරන්න ඊට පස්සේ bard.google.com එකට යන්න එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ අලුත්ම Copilot version එක check කරගන්න. හරි Copilot version එක කියන්නේ Bing එකෙන් අපිට දීලා තියෙනවා Bing chat එකක්. හරි මෙන්න මෙතන Microsoft Edge browser එකට ගියාට පස්සේ Bing chat එකට ගිහිල්ලා ඊළඟට මොකක්ද ගන්න තියෙන්නේ? කො වෙන්නකෝ ඉතින් වට එන්න ගියාම බෑනේ කරන්න. හරි මෙන්න මෙතන click කරාට පස්සේ Bing chat එක එනවා. හරි Bing chat එකේ ඔයාලට පුළුවන් write a TikTok script about top 10 tech companies in the world in 2024 කියලා ගහලා enter කරන්න. හරි enter කරද්දි මෙන්න මේ creative balanced ඔය වගේ කතන්දර වගේක් තියෙනවා. හරිද ඒ ටික දෙන්න ඕනේ. කොහොම හරි මේ අවස්ථාවේදී යාට මොකද්ද මන්ද ප්‍රශ්නයක් තියෙනවා කියලා මට මෙතනදි කියනවා. හරි but මම ආයෙ පොඩ්ඩක් try කරලා බලන්නම්. I need you to write a TikTok script for about top 10 tech companies world in 2024. හරි ඒකම කොපි කරලා මම එහෙමම බාඩ් එකටත් දාගන්නවා දාලා බලමු අපි මෙයාලා ලියන්න මොකද්ද කියලා. හරි හරියට ලිව්වේ නැතොත් මම කෙලින්ම දැන්ට 2022 3 හරි ජෙනරේට් කරනවා. හරි දැන් වැඩ කරන ඕන්න මම හිතන්නේ කලින් මොකක් හරි පොඩි බාලගේ දෝෂයක් තියෙන නැති කියලා හිතනවා. හරි ඕකේ ඇත්තටම මේ මොකද්ද මේකේ මොකද්ද Bing එකෙන් Bing chat එකෙන් Copilot එකෙන් ලියා ගන්න එකේ වාසිය ඕක. හරි මොකද මෙයා මේ 10 11 12 කියලා ලියන්නේ උඩ පිස්සු වෙදලාද මම හිතන්නේ මම 10th එකේ ඉඳන් ලියනද top 10 tech companies in the world කමන්නේ ඔය හිතාදාගෙන උට ලියන්න කියන්නකෝ. හරි කොහොම හරි මෙන්න මෙයත් මෙහෙන් ලියනවා. හරිද Hey guys, tech viz here. Today we are cracking the code on the top 10 tech companies dominating the world in 2024. Buckle up because it's gonna be a wild ride. හරි එදාන විදිහට මෙයා මට මේ තව එකක් මදලා දැන් මෙයා පින්තූරත් එක්ක දෙනවා බෑමූත් එක්ක කරන්න. හරිද එතකොට කොහොම හරි ඔයාලට පුළුවන් හරි මේකත් පාවිච්චි කරන්න. හැබැයි ප්‍රශ්න තියෙන දැන් මෙතෙන්ද මේ so what do you think did you favorite tech company make cut let comment below. හරි ඒක හරි හැබැයි sound effect කියලා තියෙනවා upbeat music කියලා තියෙනවා. ඒ වගේ අර තැන් වල මේ use කරන්න ඕන මොනවද කියලාත් මෙයා කියනවා. ඉතින් එතකොට ඕකේ ස්ක්‍රිප්ට් එකක් විදියට අපි දැන් මුට දුන්නොත් එහෙම මම වඤ්ඤන් එනවා. ඌ ඒ ටිකත් එක්ක කියනවා. හරි
ඒකෙන් හින්දා මෙන්න මෙතනදී මෙන්න මේ වගේ ස්ක්‍රිප්ට් එකක් හරි දැන් මේ මෙතනදී කෙලින්ම hey welcome to my channel where I talk blah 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 කියලා තියෙන්නේ හරි ඒකින්ද ඒ වගේ එකක් කවුලක් නැහැ එතෙන්දිත් මෙන්න මේ අර උඩ සුපර් ස්ක්‍රිප්ට් තියෙන 2 1 වගේ තියෙන ඒවා පොඩ්ඩක් බලාගෙන ඒවා පේස්ට් වෙනවද කියලා මම බැලුවේ නෑ බට් පේස්ට් වුණොත් එහෙම ඒවා අයින් කරලා දාන්න ඕනේ හරි ඒ කියන්නේ ෆුල් ක්ලියර් ස්ක්‍රිප්ට් එකක් ඔයා අරයට දෙන්න ඕනේ කොහොමද මම දැනට හරි බාඩ් එකනොත් මුකුත් නැතුව මේ 2020 top 10 tech companies ගැන වීඩියෝ එකක් මම ජෙනරේට් කරගන්න. ඔන්න මම එන්ටර් කරාට පස්සේ බලන්නකො වෙන දේ ඉතින්. හරි. මේක සිරාවට මම මේ ෆීචර් එක දැක්කට පස්සේ සල්ලගත්තොත් ඉතින් පිස්සුවක් තමයි. ඉතින් මම කල්පනා කරන දෙයක් මෙන්න මේ ක්ලික් කරන්න. කල්පනා කරන දෙයක් AI ගිය දුරක් නේ. හරි. ඉතින් මීට වඩා ලොකු දේවල් ඉස්සරහදී වේවි. ඉතින් ඒක හින්දා වැඩි හිතන්න යන්න එපා. අපි ඕනම දෙයක ලෑස්තිලා ඉන්න ගැඟට ගුණයි. හරි. අපි දන්නේ නැහැ අපිට මොන වෙලාවෙ මොන විදිහටද චැලෙන්ජස් එන්නේ කියලා. ඉතින් මේ තියෙනෙත් ඒ වගේ චැලෙන්ජ් එකක් බලන්න. මෙයා මට ලින්ක් එකක් දීලා තියෙනවා. හරි. CapCut එකේ ලින්ක් එකක් දීලා තියෙනවා. මෙන්න මෙතනින් CapCut එකේ ලින්ක් එක ගන්න පුළුවන්. මොකද පල්ලෙහා ලින්ක් එක දුන්නාට මේක සමහරවිට ක්ලික් කරලා වැඩ කරන්නේ නැහැ. දැන් නම් මම හිතන්නේ වැඩ කරන්න ඕනේ. වැඩ කරනවා. හරි. දැන් වැඩ කරා. බට් වැඩ කරේ නැතොත් මේ response from CapCut කියන එකෙන් අපිට පුළුවන් ලින්ක් එක ගන්න. ඊට පස්සේ කෙලින්ම capcut.com එක හරහා අපිව load වෙනවා. ඔන්න ඔක තමයි හොඳම කතාව. හරි. capcut.com එක හරහා load වෙනවා. හරි. ඉතින් මේ වගේ capcut.com account එකක් හදාගන්න. ඒක මහ ලොකු දෙයක් නෑ. ලොකු සීන් එකක් නෙමෙයි. හරි. දැන් බලන්න ඔන්න වීඩියෝ එක load වෙනවා කියලා පෙන්නනවා. හරි. සරලයි. සරලම සීන් එකක්. හරි. ගින්දර වගේ. දැන් ඉතින් ඉවසන් ටින් ගන්න මොකද ඔහොම ඉන්න Okay cool. ඔන්න ඔය විදිහට තමයි දැන් අපිට වීඩියෝ එක හැදුනේ ළමයි. හරි. දැන් මේ වීඩියෝ එක ඇත්තම YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන් වීඩියෝ එකක්. හරි මම නිකන් ප්ලේ කරන්න. Let's explore the top 10 tech companies in 2020. A year marked by technological advancements and digital transformations. Starting with Apple, renowned for its innovative products and services. Next, Microsoft, a leader in software development and cloud computing. Google, famous for its search engine and AI technology, follows closely. Amazon, not just an e-commerce giant but also a key player in cloud services. Facebook, now Meta, dominates social networking. Alibaba, China's answer to Amazon, e-commerce and cloud computing. Tencent, a major force in gaming and social media. Samsung, leading in electronics and smart devices. Intel, the powerhouse in semiconductor manufacturing. Lastly, IBM, with its legacy in computer hardware and software, continues to innovate in AI and cloud computing. These companies not only ඉතින් නිකන් හිතන්න අරද වාර තියෙන මෙතන එක්ස්පෝර්ට් ගිහිල්ලා TikTok එකට කොහෙද කියලා අද හදාල විදියට සිලෙක්ට් කරන්න විතරයි. දැන් හිතන්නකෝ මම මෙතන TikTok ඔප්ෂන් එක දුන්නා කියලා. හරි. ඒ ඔප්ෂන් එක දීලා 1080p දුන්නාට පස්සේ මෙයා TikTok වලට අදාළ විදියට ඒ settings වලින් එක්ස්පෝර්ට් කරනවා. හරි. ඔයාට ඕනේ මෙතන download click කරලා ඔයාට පුළුවන් මෙතන අවශ්‍ය විදියට ඔයා normal download කරගන්න. හරි. දැන් ඊට පස්සේ හිතන්නකෝ ඔයාට දැන් මේකේ ඕනේ දැන් මෙතනින්ම ඔප්ෂන් එකකුත් ඇති. මම නිකන් ඒ ගැන බලන්න යන්නේ නැතුව මම ඉතින් මෙතන ක්ලික් කරලා ඔයාට පුළුවන් ඕනනම් මේක 19 to 60 දැක්කද 16 19 to 16 විදිහට හරව ගන්න හරවගත්තට පස්සේ සල්ලව ගත්තොත් එහෙම මෙතනදී එයා TikTok එකට ගානට සෙට් වෙන විදිහට හදලා තියෙනවා. හැබැයි කොරහ තියෙන මේක මීට වඩා හොඳයි. ඔයා මෙන්න මෙතන ආයෙ ටයිප් කරන්න. Can you make the same script to for the TikTok? Can you make the same script for the TikTok? හරි. එතකොට ඔය විදිහට ටයිප් කරලා පස්සේ එයා මොකද කරන්නේ? ආයේ CapCut එකට කියනවා මචං මූ මේක රිජෙක්ට් කරා හරියන්නේ නැහැ සෙට් වෙන්නේ නැහැ. ඔබ හදපන් මෙන්න මේක මේ TikTok size එකට කියලා. හරි. දැන් මට ඕන නම් මේක දෙන්න පුළුවන් top 10 tech YouTube කියලා මම මේක search කරලා enter කරනවා. මම type කරලා enter කරනවා. කරාට පස්සේ ඔයාලට මෙන්න මේ CapCut එකේ මේක free. දැන් free ද කියලා අහන්න එපා. free බං free. හරි. මේකේ මේ ඔයා යාළුවන් කොහම හරි ගන්නදී එයාගේ ස්පේස් එක 1GB ද 1GB ගානේ හරි කොහම හරි වැඩි වෙනවා. හරි. මගෙත් එහෙම මොකක් හරි set වෙච්ච එකක් තමයි තිබ්බේ. CapCut එකේ use කරන්න මේක පට්ට scene එකක් තියෙන මෙන්න මෙතන gift එක click කරලා පස්සේ ඔයාලට පුළුවන් task center එකට ගිහිල්ලා හරි
මෙන්න මේකේ ඔය තියෙන ටාස්ක් කරලා අර නිකන් සල්ලි වෙනවා වගේ හරිද මෙන්න මෙතනින් ඔය new usersලා මේ invite කරලා megabyte 500 ගානේ වැඩි කරගන්න storage එක free හරි ඉතින් free storage එකෙන් හට ගන්නවවට තව එපා ඒකෙන්ද දැන් මගේ ඔක්කොම කරලා තියෙන්නේ ඒකෙන්ද මගේ සම්පූර්ණ full වැඩි වෙලා තියෙන මම දන්නේ නැහැ කොහෙන්ද storage එක දැන්ට බලන්න කියලා වැඩි හිතන්න යන්න එපා සමහර දේවල් තියෙනවා වැඩි හිතන්න පුළුවන් සමහර දේවල් තියෙනවා වැඩි හිතන්න ඕනේ නැති හරි අනිත් එක දැන් බලන්න මෙන්න මේ වැඩිත් කරලා ඉවරයි ඔන්න මේ ක්ලික් කරලා පස්සේ CapCut එකෙන් load වෙනවා හරි ඉතින් අනිවාර්යෙන් ඔයාලට තේරෙනවනේ CapCut account එකට log වෙලා තිබ්බොත් තමයි හරි කියලා හිතනවා මම ඒක බැලුවේ නෑ ඇත්තටම මම දැන් CapCut account එක log වෙලා තියෙනවනේ එතකොට ඒක හරහා තමයි log වෙන්නේ ඒගොල්ලන්ගේ ඒ අදාළ link එකට හරි ඉතින් මේක ChatGPT එක ඇතුලේ තියෙන link එකට log වෙලා share වෙනවද කොහොමද වෙන්නේ කියලා මම හොයන්න ගියේ නැහැ කොහොමද මගේ වැඩේ වෙනවා කියලා දැනගත්තා සහ ඒකත් එක්ක මට හිතුණා හැමදාම වගේ ඔයාලට මේක කියා දෙන්න. මොකද සමහර දේවල් තියෙනවා හංගන් ඉන්න පුළුවන්. සමහර දේවල් තියෙනවා හංගන් ඉන්න බෑ. විශේෂයෙන් මේ වගේ දේවල් හංගන් හිටියොත් එහෙම ඉස්සරහදී ඔයාලට තියෙන සම්පූර්ණ කම්ප්‍රෙෂන් එක වැඩි වෙන එක විතරයි වෙන්නේ. හරි. ඉතින් අපි ඒක කම්ප්‍රෙෂන් ලංකාවේ ඇතුළේ වැඩි වුණත් අපි එළියට යද්දි මොන හරි දෙයක් කරගන්න පොඩි උත්සාහයක් හරි දරමු. දැන් මම කියන්නම් ඇයි මම මේක TikTok එකේ මේ විදිහට දාගන්න කිව්වේ කියලා. හේතුව තමයි දැන් දැක්කද? මෙන්න මේ සබ්ටයිටල් එක ලස්සන්ට එයා අපිට ඕන විදිහට හදනවා. හරි. ඉතින් නැත්තම් අර කලින් වාර දකින්නද එන චූරිය තමයි සබ්ටයිටල් එක තිබ්බේ. ඒක හින්දායි මම කිව්වේ රීජනරේට් කරගන්න මෙතනින් ගිහිල්ලා ෂෙයා කරන්න නැතුව. that's the point. ඉතින් ඔන්නෝම තමයි කතාන්දරේ අද අවසන් වෙන්නේ. මේකට දැන් කට්ටිය කියන්න එපා අපෝ මේක මෙලෝඩක් නැති වීඩියෝ ගැන. ඉතින් උඹ වීඩියෝ එඩිටර් කෙනෙක් නම් හදපන් වීඩියෝ එක. මේකේ වොයිස් එක ගනින්න. හරි. ඔයාට වොයිස් එක සෙට් වෙන්න නම් අයින් කරපල්ලා. දා වොයිස් එක තමන්ගේ වොයිස් එක දාපල්ලා. නැත්නම් එකක්වත් හරියන්නේ නැහැ ස්ක්‍රිප්ට් එක අඩු ගන්න ගනින්න. මෙතන මෙන්න මේ ටික දාන්න පුළුවන් අයිඩියා එක ගනින්න. හරි. මොකද සමහර දේවල් තියෙනවා මේ AI කියන්නේ අපිට හැමදේම කරලා දෙන දෙයක්ම කියලා හිතන්න එපා. ඒ AI වලින් අපිට අවශ්‍ය දේවල් අරගෙන ඒකෙන් ගේම ගන්න ඉගෙන ගනින්න. ඔන්න ඔක තමයි කතාව. අපි ලොජිකල් තින්කින් ක්‍රියේටිව් තින්කින් හදාගත්තට පස්සේ ගොඩක් දේවල් කරන්න බැරි දේවල් කරන්න පුළුවන්. එහෙනම් හැමෝටම good luck. කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න යන්න, ෂෙයා කරලා දාන්න යන්න. යාළුවෝට අනිවාර්යෙන් ෂෙයා කරන්න. එහෙනම් good luck වේවා.